Amiksha, have you done activity 4? I mean, not activity 4, lesson number 4 of all activities. We have done it. අපි හතරවෙනි පාඩමේ activities ඔක්කොම කරලා ඉවර කළා. මං හිතන්නේ කිසුමානේ. So, what we have do today is, if there is any questions to discuss in that number, question number 4, or the lesson number 4, and we'll continue the revision of the lessons, because the next week you will have the exams. Most of the students are having the exam next week. I think, sir, you also have the exam, no? Sir, I did one exams. You did, no? That day you told. You didn't send me that paper. Didn't you ask your teacher? No, sir. Then, after the answer, the paper is real and you are doing it. එහෙම තමයිනේ. When is your parents meeting? තාම date එකක් නැහැ sir. Right, okay. Amiksha exam තියෙනවද Amiksha? ඔව් sir, ඊළඟ සතියේ 27 වෙනිදා තියෙනවා. හරි. Then we will better to discuss. From lesson number 1 to lesson number 4. පළවෙනි පාඩම ඉඳලා හතරවෙනි පාඩම දක්වා නැවත හැරි බලයක් කරමු. Right? Okay. Now, Hesara and Amiksha, both of you have to go again, turn your lesson number 1, go through that lesson number 1 and have a small short note on the lesson number 1. හරිද Amiksha? යන්න පළවෙනි පාඩමට පෙරලා ගන්න පොත කියවගන්න කියවලා පළවෙනි පාඩමට බොහොම කෙටි සටහනක් හදාගන්න මම වැඩි පහකේ කාලයක් දෙන්නම්. So you go through your lesson number 1 and have a small short note so that I'll ask you to teach me, right? මම ඔයගලන්ට කියන මට උගන්නන්න කියලා පාඩම. So by looking at that short note you can teach me. Okay, right, go ahead now then. Amiksha, එන පටන් ගන්න බෑ. Amiksha, තුන්වෙනි පාඩමත් දැන් ඔක්කොම අරගෙන බලන්න. දැන් පළවෙනි පාඩම කරා, දෙවෙනි පාඩම කරා, තුන්වෙනි පාඩමත් දැන් ටක් ගාලා. Right, so now what you have to do is, you have to explain me what is first lesson. And then in short summary, so I'm asking who is the Hesara to tell me in English medium and Amiksha to tell me in Sinhala medium. Amiksha Sinhala medium mata vistara karanna one, Hesara English medium mata vistara karanna one. Etara mama balana kohomada okulu karala tiyenne kiyala adu padu tiyana saakatcha karamu. Hari patan gamu balanne nan api balamu Hesara. Can you start Hesara? Okay sir. Important of computer. Let's get to know the computer. Computer is electronic device which data into information. Computer is a fast electronic device. We can do complex tasks in computer. At the same time, it not get tired. It doesn't get tired, right? Yes. Okay. Basic function of a computer. That are input, process, output. The basic functions of a computer are entering data, processing them, and producing processed data. Significant features of a computer. Significant. Examples, speed and efficiency. Reliability. Consistency.
storage capacity. Cone. storage capacity, storage capacity. Storage capacity. Intelligence. හරි පුතා. Now what you are doing now Speed. here? Look at here, sir. So what you are doing is here, you are not short, getting the short note. What you are doing is you are looking at the book and telling. No, not like that. I just don't want like this. I need someone. Now, for example, when you go to school or when someone come to meet you in your home, your cousins or someone, and then you are going to explain them. So if you are going to explain them by looking at the book, can you explain them? No. So this is what I want. I don't want to just look at the book and tell, right? So you may have a short note, right? Like that, something like, by looking at a small piece of paper, then it gives you an idea to what to tell. So that part I need, not to read the books. By the way that you are explaining, with the way that you are telling, is that you are reading only. It's not reading. I don't want to have the read. Right, reading is different from the explaining the lesson. Can you understand, Buddha? Yes, So sir. yeah, I will give some little time. Just go through and get ready, and have a small short note with your hand, and just explain in your word. Agavachanam vistara karanna. For example, computer. What is computer? So then you can. Explain in your word what is computer. So computer is an electronic machine, and it gives us a lot of work, and it help us a lot, and it is not never get tired, right? Something like that you can explain, no, Bhuta? So it's in your word. It doesn't matter whether it is right or wrong. There may be pronunciation mistakes are there. It doesn't matter, right? That the only thing that I need is to, you are trying to do that one, right? It can have mistake, doesn't matter, don't worry, right? So just try it and see. Okay, while you are getting ready, I would like to have Hesara, sorry, Amiksha. Amiksha, මට අමික්ෂ එයා අමික්ෂ ගවන්න කියන්න බලන්න, අපිට විස්තර කරන්න බලන්න අමික්ෂ. ඔයගෙන ගත්ත පරණි පාඩම පරිගණකය හඳුනා ගනිමු. ඉලෙක්ට්‍රොනික උපාංගයකි අධ්‍යාපන කටයුතු වලට අවශ්‍ය වීම, සංවේදන කටයුතු වලට අවශ්‍ය වීම, ලියුම් මුද්‍රණය කිරීම, තොරතුරු ලබා ගැනීම. ඊට පස්සේ පරිගණකයක සංරචක හඳුනා ගනිමු. දැන් ඔයා ඔතනදි සංරචකය කියන්නේ මොකටද? පරිගණක සංරක්ෂණ හඳුනා ගන්න කියන සංරචකය කියන්නේ මොකටද? ආ? දැන් පුතා මට ඕනේ ඔයා ඔය කියන දේ ඔයා අර්ථයක් ඇතුව කියන සහ ඔයා කියන එක පොත බලා ගන්න නැතුව වුණත් කියන්න පුළුවන් වෙන තත්ත්වයකට පත් වෙන්නයි මට ඕනේ. රයිට්. ඔය එතකොට මොනවද කියන්නේ? මට ඒක දැනගන්න ඕනේ. වර්තේන භාෂයෙන් ඔය විස්තර කරන්න. ඒ කියන්නේ වර්තේන විදියට ඔය අදහස් දාලා ප්‍රකාශ කිරීම කරන්න ඕනේ. ඔ කියන්නකෝ පුතා කියන්නකෝ. පරිගණකයේ කාර්ය දත්ත ඇතුළත් කිරීම, පරිගණකයේ ගුණාංග කාර්යක්ෂම බව හා වේගවත් බව, නියත බව, නිලබද්ධ බව. දැන් ඔය මොනවද දැන් කාර්යක්ෂම බව කියලින් අදහස් කරන්නේ කොහොමද පුතේ? පරිගණකය ගොඩක් හොඳයි කියලා අපිට කියනවා නේද? පරිගණකය ගොඩක් හොඳ වෙන්න හේතු ගොඩක් තියෙනවා. ඒතොර පරිගණකයේ ගුණාංග කීපයක් තියෙනවා. මේ ගුණාංග වල එකක් තමයි වේගය. මොකද්ද මේ වේගය කියන එකෙන් ඔය අදහස් කරන්නේ? අන්නේ පොඩ්ඩ පැහැදිලි කරන්න වගේ නේද?
අපි ඉගෙන ගන්නවා ගන්නනවා කියන්නේ අනිත් අහන් ඉන්න කෙනාටක තේරෙන්න කරන්න බෑ නේ. ආ කියන්න බෑ. කොමික්ස් කාර්යක්ෂම බව කියන්නේ සර් මේ ඉක්මනින් වැඩ කර ගැනීමට හැකි වීම. ඒක කොහොමද අපි ඉක්මනින් කියලා ආදේශක සාපේක්ෂ කරගන්නේ පුතා? පරිගණකයේ වේගෙන් වැඩ කරනවා කියන එක අපි කොහොමද එහෙම තීරණය කරන්නේ? නේ අපිට කියන්න පුළුවන් නේ අපි වැඩක් කරන්න ගියොත් මිනිස්සු කියන අපි වැඩක් කරන්න ගියොත් පුතේ අපිට ගොඩක් වෙලා නම් වැඩේ කරන්නේ නේද? නමුත් පරිගණකයේ හරහා වැඩේ කරපම වේගෙන් කරගන්න පුළුවන්. ඒක නිසා අපිට කියන්න පුළුවන් පරිගණකයේ වේගවත් භාවයෙන් වැඩ කරන එකක් කියලා නේ. අන්න ඔන්න ඔයගේ පැහැදිලි කිරීම කරන්න. රයිට්. ඊළඟට කියන පරිගණකයේ තව දෙයක් තමයි නිරවද්‍ය භාවය. මොකක්ද නිරවද්‍ය භාවය කියලා කියන්නේ? වැරදින්නේ නැහැ. දැන් අපිට වැරදුනාට පරිගණකයට වැරදින්නේ නැහැ. ඒ නිසා පරිගණකයට අපි දත් හරි දත්ත දුන්නොත් අපිට දෙන්නේ නිවැරදිම තොරතුරු තමයි. ඒ නිසා පරිගණකයේ තියෙන තව ලක්ෂණයක් තමයි නිරවද්‍ය භාවය. පැහැදිලිද? මෙන්න මෙහෙම ගුණාංග ටික විස්තර කරන්න පුළුවන්කම තියෙනවා යාට. ඒ කියන්නේ ඔයා පොයින්ට් එක ඔළුවේ තියාගෙන ඒක විස්තර කරන්න ඔයාගේ වචනේ. හරි? ආ පටන් ගන්න. ඊළඟට. ඇහෙන්නේ නැහැ ඔයා මයික් ඔෆ් කරගෙන. නිහිත පරිගණකයක් සහිත උපාංග ජංගම දුරකථන ප්‍රතිශෝධන යන්ත්‍රය ස්මාර්ට් නූතන රූපවාහිනී නූතන මෝටර් රථ ප්‍රතිදාන උපාංග. ඒක ප්‍රතිදාන උපාංග කියන්නේ සර් පිටවන තොරතුරු පරිගණකයෙන් පිටවන තොරතුරු ලබා ගැනීම සඳහා යොදා ගන්නා උපාංග වලට. ඒවා වලට උදාහරණ මුද්‍රණ යන්ත්‍රය, පරිගණක තිරය, ශබ්ද විකාශන යන්ත්‍රය, බහුමාධ්‍ය ප්‍රක්ෂේපණ යන්ත්‍රය. දැන් මේ බහුමාධ්‍ය ප්‍රක්ෂේපණ යන්ත්‍රය කියන්නේ මොකටද පුතේ? ස්කෑන් එකට. ආ ඇත්තද? බහුමාධ්‍ය ප්‍රක්ෂේපණ යන්ත්‍රය කියන්නේ ස්කෑන් එකටද? මොකටද කියලා බලලා කියන්න බෑ. මොකටද පුතා? හා ගන්න බැරුව ගියාද? ප්‍රොජෙක්ටරයකට. වෙරි ගුඩ්. ප්‍රොජෙක්ටරයකට. ප්‍රොජෙක්ට් එකට තමයි කියන්නේ බහුමාධ්‍ය ප්‍රක්ෂේපණ යන්ත්‍රය කියලා නේ. රයිට්. ඊළඟ මධ්‍ය සැකසුම් මේකට. ආ. ඒකෙන් වෙන්නේ සර් මධ්‍ය සැකසුම් මේකට කියන්නේ සර් ප්‍රධාන මව්පුවරුවට. ආ වැරදි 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 වැරදි. මධ්‍ය සැකසුම් එක කියන්නේ ප්‍රධාන මව්පූර්ව නෙමෙයි. මොකක්ද එහෙනම් මධ්‍ය සැකසුම් එක කියන්නේ? ප්‍රධාන මව්පූර්වයේ ඇතුලේ තියෙන තව කොටසක් තමයි මධ්‍ය සැකසුම් එක කියන්නේ. ආ ඒක තමයි අමීක්ෂ බොරුට කාලේ දුන්නාම එක් මොහොතකට බලා ගන්න නැතුව බොරුට ඔහෙන් උඩ බලලා අනමනම් වටින්නේ නැත්te කියවලා කියවලා ඉවරයි කියලා කෑ ගන්නවා. බලපුවම පාඩම ඔළුවට දාගෙන නැහැ. හරි. චුට්ටක් බලා ගන්න ඔයත්. Hey sir, I think it is enough for you, no? No, sir. You need some more time. Yes. Right. Okay, you get time and hesara warat wala honada amiksha amiksha oh sir
අරත්වෙලා ඕන තව ටිකක් දෙන්න. හරි විනාඩි දෙක තුනක් දෙන්නකො ටක් ගාලා බලලා ලියා ගන්න ප්‍රෙඩියෙන්න. ද අමික්ෂ බාගට කරලා හරියන්නේ කරන දෙයක් අපි හරියට කරන්න ඕනේ. ඒ නිසා අපි අද ඉගෙන ගමු පළවෙනි පාඩම විතරක්වත් අදතර මේ හරියට කොහොම ෂෝට් නෝට් එකක් ගන්න කියලා ඉගෙන ගමුකෝ අපි නේද? හා හරි මට කියන්නකෝ බලන්න දැන් අමික්ෂ කොහොමද ඒක කියන්නේ කියලා කෙටි. ඔව් සංවේදන භාණ්ඩ. හරි සංවේදන උපාංග කියන්නේ යාලකරණයේදී භාවිතා කරන සංවේදන උපාංග වලට. ඒවට උදාහරණ මොඩමය, රවුටරය, තතු මුහුණත්, කාට්පත. ඊට පස්සේ ප්‍රධාන මතකය. ඒක කියන්නේ තාවකාලික මතකයට. ආච්චේන උපක්‍රම ඒ කියන්නේ සර් ස්ථීර මතකයට. පරිගණක පද්ධති විවිධ ක්ෂේත්‍ර තුල යොදාගෙන ඇති ආකාරය. පාසල් පද්ධතිය අන්තිකාබල තුලදී අධ්‍යාපන වැඩවලට පාසලේ කාර්යාල කටයුතු වලට බැංකු හේසයේදී මුදල් තැන්පත් කිරීමට හා මුදල් ගැනීමට භාණ්ඩ මිලදී ගැනීමේදී ඉලෙක්ට්‍රොනික කාඩ්පත් භාවිතා කිරීම රෝහල් පද්ධතිය රෝහල් පද්ධතිය තුළ විවිධ පරිගණක තිබීම ශරීර උෂ්ණත්වය බලා ගැනීම සඳහා කර්මාන්ත ශාලාවලදී විවිධ දුෂ්කර කටයුතු සඳහා පරිගණක භාවිතා කිරීම ගොයිපලේදී අස්වැන්න නෙලීමට හා වල්පැල ඉවත් කිරීමට. එච්චරද අපිට තව තිබුණනේ මේක නේද පුතා? මේ තව ඒවා තිබුණානේ. මොනවද පරිගණක කියන්නේ මොකද්ද කියන එක සහ ඊට පස්සේ තව ගොඩක් දේවල් තිබුණානේ මේකේ නේද? පරිගණකයේ තියෙන ගුණාංග නේ, ඈ ගුණාංග මොනවද ගුණාංග තිබුණේ නේද? ගුණාංග කීපයක් තිබුණා නේද? වේගය නේ, වේගය තව නිර්වද්‍ය භාවය බුද්ධිමත් බව. ඔව් මෙන්න මේ ගොඩක් තිබුණා නේද? තාම නැති තිබුණේ. ඊළඟ පරිගණකයේ වැඩ කරන විදිය මේන් ෆන්ක්ෂන් ප්‍රධාන පරිගණකයේ ප්‍රධාන ක්‍රියාකාරීත්වය නේද? ඉන්පුට් ප්‍රොසෙස් අවුට්පුට් ප්‍රතිදාන ආදාන ක්‍රියාවලිය කියන ඒවා නේද? මෙන්න මේ වගේ පොඩි කෙටිසරණක් ගාගත්තා නම් ඕක සියබල බල කියන්න පුළුවන්. නේද මික්ස්? අමික්ෂ බලමු බලන්න කොහොමද කරන්න කියලා. අමික්ෂ ඕකේ. එහෙනම් හෙස්තර බලමු. Importance of computer. What is computer? Computer is a electronic device which data into information. Computer is a fast electronic device. We can do many tasks. Computer doesn't get tired. Function of a computer. Input, process, output. Input device. Data and instruction is input device. Examples for it. Mouse, keyboard, microphone, web camera, scanner. Output device is producing process data. Examples, printer, speaker, multimedia projector.
storage device. The device which පුතා මට ඔයා I ලියපු used ඉඳපෙන්න to. කවුද හෙසර? Can you show me how did you write down that one? Wait, I want to see that one. Wait a moment. Just wait. Okay, show me. Right. I think it will be better, no, Buddha? It seems to be the same that I was writing on the blackboard, whiteboard. Am I correct? Yes, sir. Yeah, that's the way that you have to write down. Then it will be easy for you to trace, no? So you can tell in your own word by looking at that, no? So that is the best yes. way. Amiksha, dakkanne deyage ka? Amiksha poddak wage ka pennanna pute. Waliya pe poddak pennanna. Amiksha waliya pe poddak pennanna. Ko pallayata thate paadara pasara gannako. එහෙම බෑ නේද මේක්ෂ? ඈ පුතේ. ඔක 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 ඔය විදිහට ලිව්වම අපිට ඔක දිහා බලන්න කියන්න අමාරුයි නේද? Right, but just look at that Hesara's one and the my whiteboard one the same, no? Hesara just show again. මේ බලන්න අමීක්ෂ මේ Hesara's ලියලා තියෙන විදිහ චුට්ට. එයා අර point by point ලියලා තියෙන්නේ ඒක දාස කරමු. මේ පේනවා නේද? මේකම කරන්න ඕනේ නැහැ. Okay Hesara. මේකම කරන්න කියලා නීතියක් නැහැ මේක සාපේක්ෂ කරගන්න පුතේ එහෙම කරලා අපි සටහනක් දාගන්න ඕනේ හරි මම ඔයගොල්ලෝ වැඩක් දෙන්නම් එහෙනම් gederedi second lesson එක ඔය වගේ short note එකක් ගහලා පෙන්නන්න ඕනේ පුළුවන්ද okay okay then for the moment we'll stop today so next week I will see from the itself huh? Okay. Okay, sir. Right, then God bless you, sir. Jesus be high. Okay, sir. Have a nice day. Okay, God bless.